Welcome back to ADD. අද brand new content එකකින් ඔන්න ඇවිල්ලා තියෙනවා. අද මම අරගෙන ඇවිල්ලා ඉන්නේ මෙන්න මේ Razer Nano Essential කියන headset එකේ පොඩි review එකක් එක්ක. ඉතින් මේක unboxing කියලා කියන්නේ මොකද මම මේක කලින් use කරලා තියෙනවා කලින් videos වලට. ඉතින් අපි මේක පොඩ්ඩක් unbox කරගෙන බලමු. ඉතින් headset එක එළියට පස්සේ මෙන්න මේ විදිහට ගොඩක් හොඳ packing එකක් එක්ක අපේ headset එක බලාගෙන ඉන්නවා තියෙනවා. ऐसे बॉक्स में तो अभी नो करने वाला हम लोग मीडिया है थोड़ी केबल कहती है ना ये बात है ना मेरा चार्ज करना आवश्यक केबल है तो मेरा माइक्रो यूएसबी केबल है वो करने वाला मतलब तो डिजाइन कर दिया ना मेरा प्रेस ला ब्रांड कलर लास्ट डिजाइन कर दिया ना ऐसे अभी एचटी बात है ये ना एचटी है ये रहता है बस मीडिया में इधर तमाम उन्होंने बलागी नहीं क्या आती है මේ විදිහට හොඳ ඩියුරබිලිටි එකක් තියෙන විදිහට තමයි මේක ඩිසයින් කරලා තින්නේ. මෙතන ගොඩක් හොඳ කම්ෆර්ටබල් හිට්‍රස් එකක් සහ මෙටල් වලින් ඩිසයින් කරපු බාර් එකක් බලයෙන් කියලා තියෙනවා. ඒ වගේම මේකේ මයික් එකේ පැත්තට ආවට පස්සේ උරන්න බලාගෙන බලන මෙන්න විදිහට ෆ්ලිප් කරන්න පුළුවන් මයික්‍රොෆෝන් එක තමයි මේකේ තියෙන්නේ. මේ විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් ඔයගලගේ සයිසස් කැමති විදිහට මෙන්න මෙතන තමයි මයික්‍රොෆෝන් එක තියෙන්නේ. සහ ඔයගලන්ට මේකේ ස්පෙෂල් ෆීචර් එකක් තියෙනවා. ඒක තමයි ඔයගලන්ට මේ මොකක් හරි ගේම් එකක් හරි මීඩියම් එකක් හරි ඔයගොල්ලෝ ඉන්න වෙලාවට ඔයගොල්ලෝ software through mic එක mute කරගෙන ඉන්නේ කියලා නැත්නම් ඔයගොල්ලෝ physically මේ mic එක උඩට flip කරලා දැන් lock වෙනවා. ඒ lock වුණා කියලා කියන්නේ microphone එක off කියන එක. ඉතින් physically මේ microphone එක off කරගන්නේ කියලා තියෙනවා. ඒ වගේම මේකේ earcuffs අතර ආවට පස්සේ ගොඩක් හොඳ durability එකක් තියෙන ඔයගොල්ලෝ game එකක් play කරලා තියෙම වැඩිපුර ගාඩිය දාන්න නැති වෙන්න මෙන්න මේ earcuffs ගොඩක් හොඳ comfortable විදිහට design කරලා තියෙනවා. ඒ වුණාට මම මේ දාගෙන හිටියා මම ගාඩිය දානවා. හරිද? ඊට මේකේ වොට් සහ බට්ස් පැත්ත ආවොත් මෙන්න මේ පැත්තේ ඔයගොල්ලන්ට බලාගෙන ඉන්න කියාවක් තියෙනවා වොලියම් අඩු වැඩි කරන්න වොලියම් කන්ට්‍රෝල් එක සහ මෙන්න මෙතන පවර් බටන් එක මෙතන පවර් LED එක සහ මෙන්න මේ පල්ලෙහාම ඔයගොල්ලන්ට බලාගෙන ඉන්න කියාවක් තියෙනවා මයික්‍රෝ USB charging port එක. ඔයගොල්ලන්ට පුළුවන් මේක පැය 16ක් වගේ charge එකකින් use කරගන්න normal use එකේ. මම හිතනවා මේක ගොඩක් හොඳ battery life එකක් තියෙනවා මොකද මම මේක use කරලා තියෙනවා battery life එක නම් සුපිරි. ඊට පස්සේ මේකේ sounds ගැන කතා කරලා ගොඩක් හොඳ bass quality එකක් සහ ගොඩක් හොඳ sound quality එකක් තියෙනවා. mic quality එක ඔයගලන්ට මම පෙන්නන්න ඉතින් quality එක කියන එක එක එකනාට පොඩ්ඩක් depend වෙනවා. ඒකින්ද ඔයගොල්ලෝ quality decide කරගන්න. ඊට පස්සේ ඔයගලන්ට මෙන්න මේකෙදී මේ Razer ලගේ software එකක් use කරලා ඔයගලන්ට මේක customize කරගන්න. ඒ කියන්නේ gaming mode ඒ වගේම normal mode සහ ඒ විදිහට modes වලට මාරු වෙන්න පුළුවන් කියලා මේකෙන් ඇවිල්ලා තියෙන software එක through. ඊට පස්සේ surrounding sounds සහ stereo ඒ විදිහට sounds වෙනස් කරගන්න සහ sound quality එක අපි software එකට ගිහලා කතා කරලා බලමු කොහොමද ඒක වෙනස් වෙන්නේ කියලා. දැන් මේ ඔයගලන්ට ඇහෙන්නේ මේ headset එකේ microphone එකේ කතා කරලා තියෙන sound එක. ඉතින් මේක sound එක ගොඩක් quality sound එකක් කියලා ඔයගලන්ටම decide කරගෙන මේ හැකියාව තියෙනවා. ඊට පස්සේ software එකට ආවට පස්සේ මෙන්න මේ වගේ interface එක තමයි ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ software එකේ link එක මම description එකේ දාලා තියෙනවා. මෙතනදී ඔයගලන්ගේ devices මේ වෙද්දි connect වෙලා තියෙන devices බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේක මට කලින් වීඩියෝ එකේදී කියන්න බැරුණා පොඩි dongle එකක් හම්බ වෙනවා මේක connect කරගන්න. මේ headset එක connect කරගන්න ඔයගලන්ට bluetooth වලින් මේක connect කරගෙන තියෙන්නේ. පොඩි dongle එකක් හම්බ වෙනවා. ඉතින් ඒකෙන් පුළුවන් ඔයගලන්ට මේක PlayStation 4 ඒ වගේම Xbox මම හිතන්නේ ඉතින් Xbox ඊට පස්සේ PC වලට connect කරගන්න පුළුවන්. ඒක plug කරලා ඔයගොල්ලෝ on කරගත්තට පස්සේ මේ විදිහට ඔයගලන්ට පුළුවන් මෙන්න මේ dashboard එකේ ඔයගලගේ device එක බලා ගන්න. ඉතින් මේ device එක උඩ එකපාරක් click කරාට පස්සේ ඔයගලන්ට පුළුවන් මේ device එකේ settings වලට යන්න. ඉතින් ඔයගලන්ට tabs 6ක් බලා ගන්න පුළුවන්. පළවෙනි එක sound mixer, enhancement, EQ, mic, power. ඉතින් මේ විදිහට tabs 6ක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. කලින් කිව්වා වගේ මෙතන තියෙනවා stereo, surrounding සහ game mode කියලා. ඉතින් මේ එක එක modes ඔයගලන්ට පුළුවන් මේ විදිහට දාලා test කරලා බලන්න. මේ විදිහට stereo එක test කරගැනීමේ හැකියාවක් තියෙනවා. සහ surround කියන එක test කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනදී mixer එකට ගියාට පස්සේ ඔයගලන්ට පුළුවන් අදාළ software එකට. ඒ කියන්නේ මෙතන game එකක් on කරලා තියෙනවා නම් ඔයගලන්ට පුළුවන් මෙතන surround sound stereo ඒවා වෙනස් කරගැනීමේ හැකියාවක් තියෙනවා. මෙතන calibration එකට ආවට පස්සේ ඔයගලන්ට මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේ විදිහට මෙන්න මේ points වෙනස් කරලා ඇහෙන sound එක කොහොමද ඇහෙන්න ඕන කියලා වෙනස් කරගැනීමේ හැකියාවක් තියෙනවා. මම ඉතින් මෙතන දැන් reset කරනවා. ඊට පස්සේ enhancement වලට ගියාට පස්සේ මෙතන sounds bass පොඩක් වැඩියෙන් ඇහෙන්න ඕනද කියලා මෙතන ටික් එක දාලා bass හදා ගන්න පුළුවන්. ඊට පස්සේ voice clarity එක ඒ ටික් එක දාලා තමන්ට අවශ්‍ය විදිහට හදාගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ sound normalizing ඉතින් ඒ ටික්ස් කැමති විදිහට දාලා ඔයගලන්ට පුළුවන් මේක customize කරගන්න. EQ එකට ආවට පස්සෙත් මේක ගොඩක් දන්න කෙනෙක් නම්
ඔයගලන්ට පුළුවන් මේකේ හර්ට්ස් ගාන වෙනස් කරලා ලස්සනට මේක කස්ටමයිස් කරගන්න. ස්පෙෂල් මයික් එක. මයික් එකේදී ඔයගලන්ට පුළුවන් මේ ටික්ස් දෙක ඔන් කරලා මයික් එකේ සවුන්ඩ්ස් වැඩි කරලා මෙතනදී noise cancellation දීලා ඉතින් ඒ වගේ ගොඩක් දේවල් කරගන්න පුළුවන්. මෙතන mic preview කියන එකේදී ඔයගලන්ට headset එක දාගෙන ඉන්න වෙලාවේ ඔයගොල්ලෝ කතා කරලා headset එක through ම ඔයගලන්ට ඇහෙන විදිහට තමයි මෙන්න මේ mic preview කියන එක හදලා තියෙන්නේ. ඊට පස්සේ power saving. ඉතින් මේකේ හොඳ මොඩ් එකක් තමයි ඔයගොල්ලෝ දැන් headset එක use කරන්නේ නැතුව ඔයගොල්ලෝ වෙන කොහේ හරි ගියා කියලා එතන ඒතර මේ headset එක දිගට මොන්නලා තිබ්බොත් එහෙම මේ headset එකේ බැටරි නිකන් අපරාධි වහිනවා. ඉතින් ඔයගලන්ට බලන්න මෙතන minimum 15 minutes වලට limit කරගන්න. මම දැනට නම් 60 minutes දාලා තියෙන්නේ. 15 minutes වල limit කරලා තිබ්බාම ඔයගොල්ලෝ use කරන්නේ නැතුව ඒ කියන්නේ මේකේ sound එකක් හරි mic එක හරි use වෙන්නේ නැතිව 15 minutes විතර තිබ්බොත් මේක අනිවාර්යයෙන්ම power off වෙනවා. ඒක ගොඩක් හොඳ feature එකක් විදිහට මෙන්න මේ headset එකේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ওই විදිහ තමයි software එක through ඔයගොල්ලන්ගේ headset එක customize කරගන්න පුළුවන් ඉන්නේ. ඔන්න ඔය විදිහට තමයි අද මගේ වීඩියෝ එක ඉවර වෙන්නේ. මම හිතනවා මේ Razer Nari Essential කියන wireless gaming headset එක ගැන ඔයගලන්ට පොඩි අයිඩියා එකක් ඉන්නද කියලා. ඉතින් සල්ලි ගන්න පුළුවන් බයි කරන්න. හැබැයි මම බයි කරන්නේ නැහැ.